මීට කලින් පාඩමේදී ඔබට මතක ඇති USB flash drive එකක් installation media එකක් වශයෙන් සකස් කරගත්තා Rufus කියන software එක භාවිත කරලා. දැන් මේ ඔබ දකින්නේ boot manager window එක. සාමාන්‍යයෙන් පරිගණකයේ අපි USB flash drive එක භාවිත කරලා installation එක කරන අවස්ථාවේදී අපිට මේ boot manager එක අවශ්‍ය වෙනවා. දැන් මතක තබා ගන්න boot manager එක ඔබගේ පරිගණකය අනුව වෙනස් වන්නට පුළුවන්. ඒකට හේතුව තමයි පරිගණකයේ අපි භාවිතා කරන motherboard එකේ manufacturer අනුව මේ boot manager එක ලබා ගැනීම සඳහා ඔබ ඔබන්නට අවශ්‍ය වන key එක වෙනස් වන්නට පුළුවන්. බොහෝ විට මෙය escape key එක ඇතැම් අවස්ථාවලදී එහෙම නැත්නම් F2 key එක, F10 key එක හෝ F12 key එක වන්නට පුළුවන්. ඒ අදාළ motherboard manufacturer මගින් තමයි තීරණය කරන්නේ. ඉතින් motherboard එකේ motherboard එකට මෙය වෙනස් වන්නට පුළුවන්. ඉතින් ඔබගේ පරිගණකයේ boot manager key එක කුමක්ද කියලා සොයා ගන්න. boot manager key එක ඔබ ඔබන්නට අවශ්‍ය වන්නේ පරිගණකයට USB flash drive එක සම්බන්ධ කරගත්තට පස්සේ. දැන් මතක තබා ගන්න මුලින්ම කරන්නට අවශ්‍ය දේ තමයි USB flash drive එක පරිගණකයට සම්බන්ධ කිරීම. ඉන්පසු පරිගණකය ආරම්භ කරන්න. ආරම්භ වුණාට පස්සේ සාමාන්‍යයෙන් BIOS host එකට පසුව එන අදහස් කරන්නේ බොහෝ අවස්ථාවලදී අපි දකිනවා පරිගණකය ආරම්භයේදී beep sound එක. ඉතින් මේ sound එකට පස්සේ තමයි අපි boot manager key එක press කරන්නට ඕන. දැන් boot manager key එක කුමක්ද කියලා සොයාගත්තට පස්සේ ඒ boot manager key එක press කිරීමෙන් අනතුරුව ඔබට මේ boot manager window එක ලබා ගන්නට පුළුවන්. මේ boot manager window එකේ ඔබට පේනවා ඇති EFI USB device කියලා පෙන්වුම් කරනවා. දැන් බොහෝ විට මේ ආකාරයට ඔබගේ පරිගණකයේ boot manager එකේ EFI USB device කරලා පෙන්වුම් කරනවා ඇති. දැන් මෙහිදී ඔබට පෙනෙනවා ඇති boot manager එකේ මෙන්න මේ වගේ ලයිස්තුවක්. අපි මේ ලයිස්තුව හඳුන්වන්නේ boot sequence list එක වශයෙන්. මෙහිදී පෙන්වුම් කරන්නේ කුමන device එකද පරිගණකයේ boot වීමේදී මුලින්ම boot වන්නේ කියන එක. දැන් මෙහි ලයිස්තුවේ අවසානයට තමයි තියෙන්නේ අපගේ USB flash drive එක එහෙම නැත්නම් USB device එක. දැන් මේ boot sequence එකේ අපි මේ USB flash drive එක එහෙම නැත්නම් USB device එක ඉහළටම ගේන්නට ඕන. ඒ සඳහා අපි කරන්නට ඕන මෙන්න මේ enter setup කියන option එකට ගිහිල්ලා මේ boot sequence එක අපි වෙනස් කරනවා. දැන් මෙය පරිගණකයෙන් පරිගණකයට සිදු කරන ක්‍රියාවලිය වෙනස් වන්නට පුළුවන්. ඔබ දන්නවා BIOS setup එකට ගිහිල්ලා මේ enter setup කියන්නේ BIOS setup එක. BIOS setup එකට ගිහිල්ලා තමයි ඔබ මේ boot sequence එක වෙනස් කරන්නට ඕන. ඉතින් මම භාවිතා කරන පරිගණකයේදී මෙය සිදු කරන ආකාරය පෙන්වන්න. මෙහිදී අපි යනවා configure boot options වලට. ඉන්පසු අපි select කරනවා change boot order මේ ආකාරයට. දැන් ඔබට පේනවා ඇති මේ ඔබ දකින්නේ boot sequence එක. අපි මේ වෙනස් කරනවා. වෙනස් කරනට අපි keyboard එකේ enter key එක press කරනවා. ඉන්පසු ඔබට පේනවා ඇති ලයිස්තුවේ අවසානයේට තියෙන USB device එක අපි මේ විදිහට highlight කරලා keyboard එකේ plus key එක ඔබනවා. මේ විදිහට USB device එක ලයිස්තුවේ ඉහළට යන්නට. දැන් මතක තබා ගන්න මේ ලයිස්තුවේ ඉහළට සහ පහළට ගෙන යනට යම් කිසි අපි highlight කරලා තියෙන device එකක් keyboard එකේ plus සහ minus keys තමයි ඔබ භාවිතා කරන්නට ඕන. plus key එකෙන් ඔබට පුළුවන් device එකේ ඉහළට ගෙනියන්නට, minus key එකෙන් පහළට ගෙනියන්නට. ඉන්පසු අපි USB device කියන එක අපි highlight කරලා තියෙන අපි keyboard එකේ enter key එක press කරනවා. දැන් ඔබට පේනවා ඇති මුලින් තිබුණු ඒ boot order එක දැන් වෙනස් වෙලා තියෙනවා. USB device එක තමයි boot order එකේ ඉහළින්ම තියෙන්නේ. දැන් අපි මේ සිදු කරපු වෙනස්කම් save කරගන්නට ඕන. ඒ සඳහා ඔබට පේනවා ඇති commit changes and exit කියන මෙන්න මේ command එක අපි මෙය select කරලා enter key එක press කරනවා. දැන් ඔබට පේනවා ඇති අපි boot order එක වෙනස් කරා. අපි නැවත ආපස්සට යන්නේ මෙහිදී. මම keyboard එකේ escape key එක press කරනවා. දැන් ඔබට පේනවා ඇති boot normally කියන එකේදී EFI USB device කියන එක තමයි මේ boot sequence එකේ ඉහළින්ම තියෙන්නේ පළවෙනි device එක වශයෙන්. දැන් අපිට පුළුවන් සාමාන්‍ය පරිදි මෙය boot කරන්නට boot normally කියන එක මත click කරලා enter කරන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔබට පුළුවන් පරිගණකය restart කරන්නට.
මේ ඔබ දකින්නේ ASUS motherboard එකක UEFI BIOS එකට අපි පිවිසලා තිබෙන ආකාරය. දැන් මෙහිදී ඔබට දැනගන්නට පුළුවන් boot priority කියන කොටස. මෙන්න මේ කොටසෙන් ඔබට හැකියාව තියෙනවා boot order එක වෙනස් කරන්න. දැන් මතක තියාගන්න මෙහි ඔබට පේනවා ඇති අපි කනෙක්ට් කරලා තියෙන්නේ DVD ROM එක සහ hard disk එකක්. ඉතින් මට හැකියාව තියෙනවා මේ hard disk එකේ හෝ DVD ROM එකේ boot order එක මට අවශ්‍ය ආකාරයට වෙනස් කරන්න. මෙම UEFI BIOS එකේ තියෙන විශේෂත්වය තමයි ඔබ දන්නවා UEFI BIOS එකක අපිට mouse එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් mouse එක භාවිතා කරලා අපිට මේ ආකාරයට මේ order එක වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට drag කිරීමෙන්. එහෙම නැත්නම් අපිට advanced mode එකට ගිහිල්ලා advanced mode එකේ boot කියන section එකේ ඔබට පේනවා ඇති මෙන්න මේ boot option priorities කියන කොටසෙන් අපිට first boot device එක හා second boot device එක තෝරගන්නට පුළුවන්. ඉතින් මේවායින් අපිට කැමති boot device එක select කරලා මේ විදිහට save කර ගැනීම තමයි සිදු කරන්නට අවශ්‍ය වෙන්නේ.